හරි අයබෝන හැමෝටම අපි ඊයේ දවසේ කතා කරා 10 ශ්‍රේණියේ පළවෙනි පාඩමේ පළවෙනි කොටස් ටික. ඉතින් අද දවසේ මම කතා කරනවා ඒකට අදාළ දෙවෙනි කොටස. මම හිතනවා ඊයේ දවසේ ටික ඔබට මතක ඇති කියලා ආයෙ රිමයින්ඩ් කරන්න දෙයක් නැහැ. ඉතින් ඔබ බලන් ඉන්න අද දවසේ කරන වැඩසටහන මොකද්ද වෙන්නේ කියන එක. ඉතින් අපි දන්නවා පළවෙනි පාඩමේ අපි කතා කරා IT වල තියෙන විශේෂත්වය සහ මේවා භාවිත කරන ශ්‍රේෂ්ඨ මොනවද කියන එක. හරි ඉතින් මේ වෙලාවෙම කතා කරන්න යනවා ඉතින් එහාට තියෙන කොටස. ඉතින් මාතෘකාව වෙන්නේ ඔබට මේනකොට ස්ක්‍රීන් එකේ පේනවා ඇති කෘෂිකර්ම ක්ෂේත්‍රය. ඉතින් කෘෂිකර්ම ක්ෂේත්‍රය ගත්තොත් එහෙම අපිට දකින්න පුළුවන් වර්තමානයේ වෙනකොට ගොඩාක් දුරට ICT පාවිච්චි කරනවා. ඉතින් ඊට අදාළ වීඩියෝ පටය මේ විදිහට බලන්න පුළුවන්. After a fruit or vegetable has been picked, it's the post-harvest period in which fruit quality gradually degrades, in many cases leading to an increasing amount of produce losses, resulting in massive financial losses. Our scientists have developed advanced means and methods to extend the shelf life of fruit without affecting taste or aroma. Research and development in labs across the country, predominantly Volcani Center, led to the development of high-yield varieties more resistant to adverse climate conditions, pests, and diseases. They are more aromatic and contain higher nutritional values. Volcani scientists also developed cooling and ventilation systems for dairy farms that substantially reduce the temperature and increase the welfare of cows, thus enabling intensive and profitable milk production in dairy farms in desert areas. Israeli dairy cows produce 12,000 liters of milk annually, a worldwide production record. Agricultural waste is a great nuisance to the environment and to farmers alike. Several Israeli companies provide advanced solutions to these challenges all around the globe. Their development technologies enable recycling and complete reuse of the waste as animal feed, crop fertilizer, and a renewable energy source. Our world is changing rapidly. World population is increasing along with the standard of living.
Our needs grow while climate change impacts our environment and limits our attempts to increase world agricultural production. Today, with the knowledge accumulated over the years, Israel can provide advanced solutions to many of these challenges. ඔබ වීඩියෝ එකේ දැක්කා වගේම ගොඩක් වෙලාවට කාලගුණය, දේශගුණය, පස මේවා වගා කරන්නේ කොහොමද? මේ දේවල් ඔක්කොම ICT පාවිච්චි කරලා අපි ඉගෙන ගන්නවා. ඒ වගේම අසුන් නෙලීම මේවා නඩත්තු කරන හැටි මේ ගොඩක් දේවල් අපි කතා කරනවා. ඒ වගේ හරිතාගාර ආචරණ හරිතාගාර තුල කොහොමද වගා කරන්නේ? මෙන්න මේ දේවල් වලට අපි කෘෂිකර්ම ශාස්ත්‍රය අපිට දකින්න පුළුවන් ICT පාවිච්චි කරන ආකාරය. ඊළඟ සත්ව සහ ගොවිපළ ආශ්‍රිතවත් අපිට දකින්න පුළුවන් ICT ගොඩක් දුරට පාවිච්චි කරන ගොඩක් වෙලාවට ඔබ දැකලා ඇති කිරි කර්මාන්ත ආශ්‍රිතව ගොඩක් වලට IT devices පාවිච්චි කරනවා. බබේ වල වගේ ෆැක්ටරි එකක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම සතුන්ට ඇති වෙන රෝග, වෛරස් මේ වගේ දේවල් වලට ප්‍රතිකාර කිරීම සඳහා ICT පාවිච්චි කරනවා. ඉතින් ඊළඟට දීවර කර්මාන්තය ගත්තොත් දීවර කර්මාන්තයේදී ඔබට මේ වගේ රූපරාමුවකින් එක දකින්න පුළුවන්. දීවර කර්මාන්තයේදී ගොඩක් වෙලාවට IT පාවිච්චි කරන මාළු ඉන්නේ කොහෙද කියලා හොයාගන්න. ඉතින් මේ වගේ දේවල් වලට GPS trackers පාවිච්චි කරනවා. ඉතින් මෙහිදී ඔබට උන්ට පහසුවෙන් මාළු ඉන්නේ කොහෙද, මස් සම්පත කොයි හරියද තියෙන්නේ, කොච්චරක් නෙලාගත්තද, මෙන්න මේ තොරතුරු සහ උන්ට මුද ඇතුළත මොහොර ගැටලුවක් ඒව ගොඩබිමට දැනුම් දීමේ හැකියාවට IT devices පාවිච්චි කරනවා. ඊළඟට අපි ගත්තොත් කර්මාන්ත ශේෂ්ත්‍ර අදාළව කර්මාන්ත අපි දන්නවා ෆැක්ටරිස් ගත්තාම ගොඩක් වෙලාවට මෝටර රථ නිෂ්පාදනය ඇතුළු ගොඩාක් තියෙන කර්මාන්ත ශාලාවල රොබෝට් තාක්ෂණය එක්කම ICT ගොඩාක් මුදුරට පාවිච්චි කරන අපිට මේවා දකින්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ හැම ශේෂ්ත්‍රයකම අපිට හැම තැනම වගේ මම අර කලින් කිව්වා වගේ ICT වලින් තොර දෙයක් අපිට හිතා ගන්නවත් බැරි තරමට පාවිච්චි කරනවා. මීට අමතරව ඔබ දන්නවා ඔන්ලයින් නැත්නම් ඔන්ලයින් තාක්ෂණ හරහා ගණන් දෙනවා. නැත්නම් අපි කියනවා වාණිජ්‍ය කටයුතු සඳහා ඇත්තට මේවා පාවිච්චි කරනවා. ගොඩක් වෙලාවට ඔන්ලයින් මාකටිං ඔබ දන්නවා eBay, AliExpress, ලංකාවේ ටරාස් වගේ ඇප් හරහා අපිට ගෙදරටම බඩු ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ICT පාවිච්චි කරලා සිද්ධ වෙන වාණිජ්‍ය කටයුතු. මීට අමතරව වීඩියෝ කොන්ෆරන්ස් මේ වගේ හැම දෙයකටම පාවිච්චි වෙනවා. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා. ඔබ දන්නවා ආරක්ෂිත පද්ධති වලටත් අපි ICT පාවිච්චි කරනවා. CCTV කැමරා පද්ධති නේද? මේ වගේ සෙන්සර් මොඩල් වලින් වැඩ කරන ආරක්ෂණ පද්ධති වගේ දේවල් අපිට ICT ආරක්ෂාවට පාවිච්චි කරන තැනුත් අපිට දකින්න පුළුවන්. ඉතින් ඔබ දන්න හොඳම දේ තමයි ඊළඟට විනෝදාශ්‍රවණය සඳහා ICT පාවිච්චි කරන එක නම් කියන්න දෙයක් නෑ. ඔබ දන්නවා ෆිල්ම් TV channel වල යන ඒවා commercial ads මේ හැම දෙයක්ම නිර්මාණය වෙන්නේ ICT පාවිච්චි කරලා තමයි. තොරතුරු සංවේදන තාක්ෂණය අනිසි ප්‍රතිඵල. හොඳයි අපි දැන් ICT කරන ළමයි විදිහට ඔබ දැනගන්න ඕනේ ICT වලින් වෙන්න පුළුවන් හානි මොනවද කියන එක. මොකද අපි දන්නවා මේ වෙනකොට සෝෂල් මීඩියා නේද හැම දෙයක්ම ගොඩාක් දුරට පාවිච්චි කරන සමාජය තුළ. ඉතින් මේ වගේ ගොඩාක් ගැටුම් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔබට අමුතුවෙන් කියන්න දෙයක් නැහැ අතර මොනවද වෙන්නේ කියලා. හැබැයි ඔබ ස්ක්‍රීන් එකේ මේනකොට තියෙනවා මොනවද තියෙන්නේ කියලා අපිට මේවා සටහන් කරගන්න පුළුවන්. මම ඊ කියවා වගේම ඉතින් බලමු එකින් එක මේ වගේ තියෙන බලපෑම කොහොමද කියලා. හරි පළවෙනි එක තමයි ඇබ්බැහිවීම කියන එක. ඔබ දන්නවා ඇති ගොඩක් වෙලාවට මේ
ICT devices වල ගොඩක් වෙලාවට ස්මාර්ට්ෆෝන් සහ ගේම් වලට ගොඩක් වෙලාවට මම දැකලා තියෙනවා ඇබ්බැහි වීම වෙලා තියෙනවා. ඇබ්බැහි වීම කියන්නේ මේක නිතර භාවිතයට ගන්නවා. ඉතින් අපේ අනිකුත් වැඩ කටයුතු සියල්ලම අමතක කරලා මේවට ඇබ්බැහි වීම වුණාම ගොඩාක් දුරට රෝගීන් ඇති වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේ වෙන්නේ කියලා. මේ වීඩියෝ ක්ලිප් එක ඔයගොල්ලෝ බලනකොට ඔබට දැනගන්න පුළුවන් වෙයි මොකද්ද මේ අපි කතා කරන්නේ කියන එක. About your health as a project that you need to finish, or a race that you need to win. Your health is something you should be working on every single day for the rest of your life. No matter how much knowledge or potential you have, you need your physical and mental health to provide a solid foundation. Number 2. The amateur ego. Imagine you're studying for a final exam. You're pretty sure you've got the information memorized, so you ask a friend to quiz you. Right away, you nail a few of the harder questions. Naturally, you're feeling pretty confident until he throws you an easy one. Instead of answering, you roll your eyes and say, "Come on, obviously I know that one." But do you? What happens the next morning when that question shows up on the test? You'll get it wrong, all because you couldn't admit how much you didn't know. This is a terrible habit that plagues newcomers in every field. Once you start learning a few skills, your ego takes over. You start thinking you're an expert. You skip steps and cut corners because you're convinced that all that beginner stuff is way too easy. You never bother to practice or learn the fundamentals. So, what happens? Your product ultimately suffers. You'll be immediately outclassed by all the people who invested the right amount of time and effort. They're the ones who struggled, practiced, and learned from their mistakes. They slowly but surely develop their knowledge through careful trial and error. They're the best because they didn't take the fast track. They set their ego aside and they chose the long, scenic route, and it paid off. To be successful, you need to accept how much you don't know. 99% of the time, you don't have it all figured out. You don't have all the answers, and, well, let's face it, you probably never will. So work on diffusing your ego, or it'll keep you from realizing your dreams. Number 3. Detrimental snacking. Think about the last time you went to the movies. If you're like most people, you sat down in the theater with a warm bucket of popcorn. Destroy your chances of being successful. Number 4. Fructose overload. Alongside most tubs of popcorn, you'll find a towering cup of ice-cold soda. The good news is that salt and sugar taste great together, but the bad news is soda consumption is even more detrimental to your performance and lifelong success. Nearly every popular brand of soda contains a significant amount of high fructose corn syrup. Unlike sugar, which is primarily glucose, high fructose corn syrup contains about 50% fructose. Fructose is much harder for your body to utilize and digest. Normal sugar isn't great for you, but at least that excess glucose can fuel the trillions of cells in your body. Fructose, on the other hand, doesn't really do anything for you. Your body doesn't know where or when to use it. Instead of turning fructose into fuel, most of it's converted into useless fat. As you might have guessed, a diet containing too much high fructose corn syrup increases the risk of obesity, high blood pressure, and diabetes. But that's not why soda hurts your chances of being successful. A study from 2017 found that drinking sweetened beverages could have long-term psychological effects. Soda consumption has been correlated most notably with depression in both men and women. And it isn't just soda. Researchers discovered similar results for other foods containing excessive amounts of high fructose corn syrup. A study from 2015 found that consuming less soda, less candy, and less pastries reduced the likelihood of depression, especially in women. Even if you don't experience depression, soda lowers your general energy levels. After the initial sugar rush wears off, of course. A 2009 study revealed that people exercise significantly less after switching to a high-sugar diet. They're less motivated, they're less productive, and they care less about accomplishing their goals. And if that wasn't enough, a couple of recent studies claim that fructose reduces brain function. It can impair memory and learning ability, which are both essential for success. High fructose corn syrup isn't the only way soda damages your brain.
Dozens of sodas also contain a chemical called brominated vegetable oil, or BVO. In small amounts, BVO doesn't really do anything. It just helps your soda keep its orange or cherry flavor. But if you drink sodas all the time, BVO can build up in your brain. And too much of this substance will cause memory loss and nerve dysfunction. The cognitive effects are so significant that many companies have begun removing BVO from their products. In most European countries, BVO has been banned completely. So the next time you sit back and relax, just pay attention to what you're drinking. After a long day's work, it's tempting to indulge yourself with a little sugar. Or maybe you rely on sugar highs to wake you up in the morning. Either way, the wrong drinks and the wrong snacks will keep you from performing when it matters most. Number 5. The validation expectation. Success isn't designed to give you validation. Many people mistake these two very different things as one and the same. You should never chase success just to earn the approval or admiration of the people around you. A good definition of success is unique to you as an individual. It's important to take other people's wants and needs into account, but ultimately, success is something you define on your own. If you rely on external validation, you'll find yourself going down the wrong path. Your goals and motivation will feel shallow. You'll crumble in the face of failure. You'll never make it to the top because you don't have the intrinsic drive to get there. So, why doesn't validation work? Validation is a purely short-term reward. It gives you a burst of self-worth that can temporarily improve your mood and self-esteem. Validation obviously feels really good, so good that many people jump from one source of validation to the next. Don't make this same mistake. If you want to be successful, then you need to concentrate on what you... ඒතර පළවෙනි එක තමයි ඇබ්බැහිවීම. දෙවෙනි එක ගත්තොත් එහෙම සමාජ ජාල අවභාවිතාව. ඉතින් මේක මේ වෙනකොට ගොඩක් දුරට දකින්න පුළුවන්. ගොඩක් වෙලාවට සෝෂල් මීඩියා වල අපි දකිනවා ෆේක් accounts හදාගෙන නැත්නම් ව්‍යාජ ගිණුම් හදාගෙන මේවා හරහා ලොකු දේවල් කරන පිරිසක් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මම දැක්ක මෑතකදී කතා කරනකොට ලංකාවේ 120ක් විතර තියෙනවා ව්‍යාජ ගිණුම් සහිත සෝෂල් මීඩියා. ඉතින් සෝෂල් මීඩියා කියන එක ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා රටක සංවර්ධනයට වගේම රටක් විනාශ කරන තැනට අරන් යන්න පුළුවන් මේ සෝෂල් මීඩියා වලට. ඉතින් සෝෂල් මීඩියා පාවිච්චි කරනකොට ගොඩක් දුරට ඔබගේ රහස්‍යභාවය රැකෙන විදිහට මේවා වැඩ කරන්න. මොකද සෝෂල් මීඩියා හරහා ඔබට වෙන්න තියෙන ගොඩක් අනුතුරු වැඩි. මොකද අපි දන්නවා ලංකාව වගේ කෙනෙක් ලංකාව වගේ රටක ජීවත් වෙන කෙනෙක් අපි බලන්නේ නැහැ එන මැසේජ් මොනවද දන්නේ නැහැ. අපි ඕකේ කරනවා. ඉතින් සෝෂල් මීඩියා හරහා අපි නොදන්න අපේ තොරතුරු එළියට යන්න පුළුවන්. මේ සෝෂල් මීඩියා හින්දා පාවිච්චි කරනකොට ඔබ ගොඩක් වැදගත් විදිහට මේවා හොයන්න බලන්න සහ හොඳට සෙවීමක් කරලා මේ වගේ භාවිතා කරන්න ඕනේ. ඉතින් සෝෂල් මීඩියා හරහා මේකට මම දන්නවා ගොඩාක් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. ඔබ හොඳටම දන්නවා ඇති. පසුගිය දිනක පාව අපි YouTube හරහා දැක්කා සමහර ජීවිතේ පාව හානිය අවස්ථා තියෙනවා. ඉතින් ඒ හින්දා සෝෂල් මීඩියා අවභාවිතය කියන එක තොරතුරු හා සංවේදන තාක්ෂණය නැත්නම් ICT වල තියෙන අනිසි ප්‍රතිඵලයක් විදිහට අපිට දකින්න පුළුවන්. ඊළඟට පරිගණක වෛරස් වලින් සිදුවන හානි. ඉතින් මේක නම් ඔබ දන්නවා වෛරස් එකක් කියලා කිව්වහම අපි සාමාන්‍ය භාවිත වෙන වෛරස් එකක් වගේම තමයි අපිට මේක පරිගණකයට ආපුවම පරිගණකයේ තියෙන දෘඩාංග වලට වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් වලට වෙන්න පුළුවන්. මේවට හානි කිරීම තමයි අත්‍තරම මේ මෘදුකාංග හරහා සිද්ධ වෙන්නේ. හරි. ඉතින් මේ මෘදුකාංග සමහර වෙලාවට අපි දන්නේ නැතුව අපි අනාරක්ෂිත පිවිසුමක් විදිහට අරගෙන අපි යන වෙබ්සයිට් එකකින් ඔබගේ පරිගණකයට ඔටෝමැටිකලි මේවා එන්න පුළුවන්. එහෙම නැත්නම් අපි දන්නේ නැතුව ක්ලික් පොඩි රූපයක් වෙලා කියන අපිට මේ වගේ ඔෆර් එකක් තියෙනවා, මේ වගේ ගාණක් අපිට හම්බෙලා තියෙනවා. මෙන්න මේ වගේ මොන හරි දේවල් තියෙනවා අපි දන්නේ නැහැ. ටක් ගාලා ටච් කරනවා අපි මේ මැසේජ් එක. මැසේජ් එක ටච් කරපැටි ඔබ වෙන කොහට හරි ලින්ක් එකක් කරහා යනවා. ඉතින් යන අතරතුර ඔබගේ මැෂින් එකේ තියෙන data එළියට යන එක වගේම ඔබේ මැෂින් එකට අනවශ්‍ය software එන්න පුළුවන්. ඒ නැත්නම් අපි මේකට කියන virus program එන්න පුළුවන්. ඉතින් මේ ආපහු ඔබේ තියෙන ගොඩාක් රහසිගත දේවල් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මේ හින්දා ලොකු ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඔබ දන්නවා ransomware කියන dangerous virus එකක් මේ දවස්වල ගමන් කරනවා. ඉතින් මේ ransomware software වල තියෙන භයානකම තමයි මේවා ගොඩක් hackersලා පාවිච්චි කරලා ඔබේ පරිගණකයට ආපහු ඔබේ පරිගණකේ lock කරලා දානවා. ඉතින් ඒගොල්ලෝ මේ පරිගණක unlock කරගන්න ලොකු ගාණක් කියලා. හැබැයි ඉතින් ලංකාව වගේ නම් මේක ගොඩක් දුරට වෙනව අඩුයි. මොකද අපි පාවිච්චි කරන්නේ ගොඩක් වෙලාවට original Windows නෙවෙයි.
ඉතින් එතකොට අපේ කට්ටියට ස්ට්‍රකින්න ගොඩක් ඩේටාත් අඩුයි. ඉතින් එහෙම කට්ටිය ෆෝමැට් කරලා අලුතෙන් හදාගන්න. හැබැයි ව්‍යාපාරික කරන කට්ටිය එහෙම නැත්නම් ලෝකේ වෙනත් රටක වාණිජ්‍ය වශයෙන් වැඩ කරන කට්ටියට මේක ලොකු දැවැන්ත හානියක් වෙන්න පුළුවන්. ඉතින් මේකට හොඳම උදාහරණය පසුගිය දිනක ඇමරිකාවේ තියෙන තෙල් ගබඩාවකට හැකර් ප්‍රහාරයක් එල්ල වෙනවා. මේ රැන්සම්වෙයාර් කියන වෛරස් එකෙන්. ඉතින් මේකෙන් දවස් 3ක් යනකම් නිව්යෝර්ක් ඇතුළු ප්‍රාන්ත රැසකටම තෙල් ගමනාගමනය අවහිර වෙනවා. ඉතින් මේ වගේ දැවැන්ත හානි සිදු කිරීමට පුළුවන් වෛරස් හරහා. ඉතින් මීට අමතරව හතරවෙනි එක තමයි මානසික විකෘතිතා. මානසික විකෘතිතා ගත්තාම අපි දන්නවා මේ දවස්වල සමාජයේ බහුලව ළමයිට හැදිලා තියෙනවා. ඉතින් මේක ඇති වෙන අර ප්‍රධානම හේතුව තමයි ඇබ්බැහිවීම කියන එක. මොකද පරිගණක නිතර අනවශ්‍ය විදිහට භාවිතා කරන්න ගියපහම මේවට ළමයි තම ගොඩක් වෙලාවට ඇබ්බැහි වෙනවා. ඉතින් මේකෙන් මානසික විකෘතිතා ඇති වෙන්න පුළුවන්. මානසික විකෘතිතා ඇති වෙන්න පුළුවන්. ඉතින් උදාහරණයක් ගත්තොත් එහෙනම් අපි දකිනවා පාරේ ගමන් කරනකොට සමහර පුද්ගලයන් වාහන පදින ආකාරය අපිට තියාගන්න පුළුවන්. අපි හොයන්න ගිහිල්ලා බලපුවාම මෙන්න මේගොල්ලෝ ගොඩක් වෙලාවට ගේම් සහ පරිගණක වලට ඇබ්බැහි වීම නිසා උන්ගේ මනසේ ඇතිවෙච්ච විකෘතිතාවයන් දකින්න පුළුවන්. ඉතින් මානසික විකෘතිතාවත් පරිගණක තාක්ෂණය අනුව ලෙස භාවිතා කිරීමේ ප්‍රතිඵලයක් කියන්න පුළුවන්. ඊළඟ තමයි බුද්ධිමය දේපල සොරා ගැනීම. බුද්ධිමය දේපල සොරා ගැනීම අපි කතා කරොත් මම දන්නවා ලංකාවේ නම් අතිශය මේක ගොඩක් ජනප්‍රිය හේතුව අපි පාවිච්චි කරන Windows ඇතුළු ගොඩක් software අපි පාවිච්චි කරන්නේ අවසරකින් තොරව. ඇත්තටම කියනවා ඔබට රුපියල් 30-40000ක් ගෙවලා Windows operating system එකක් ඔබේ පරිගණකයට ඔබ දානවාද කියලා අහුවොත් ඒක වෙන්නේ නැති දෙයක්. අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා ඉන්නේ කඩේට ගිහලා රුපියල් 200ක් හරි 300ක් හරි අරගෙන ඇවිල්ලා මේ පරිගණකයට ස්ථාපනය කරනවා. ඉතින් ඇත්තටම මේක හොර වැඩක්. අපි අනුන්ගේ දෙයක් හොරෙන් ගන්නවා වගේ වැඩක්. ඉතින් ඔබට ඇත්තටම මෙහෙම පද්ධතියක් අවශ්‍ය නම් ඔබට නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න ඕන තරම් සයිට් තියෙනවා. ඕන තරම් මෙහෙම පද්ධති තියෙනවා. ඉතින් මේවා පාවිච්චි කරන්න කියලා අපිට ඉන්නවා. ඉතින් බුද්ධිමය දේවල් හොරා ගැනීම අතිශය සිද්ධ වෙනවා. ඔබ දන්නවා ඒක Google එකේ අපිට මොනවාරි වැඩක් කරනකොට අපි ඡායාරූප, ශබ්ද, වීඩියෝ අපි ලබා ගැනීම කරනවා. ඇත්තටම Google එකේ තියෙන හැම දෙයක්ම අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම ගත්තොත් අපිට ඒක පාවිච්චි කරන්න බෑ. මේවට කොපිරයිට් එකක් කියලා එකක් තියෙනවා. නැත්නම් බුද්ධිමය දේවල් පනතක් තියෙනවා. ඉතින් මේ පනත අනුව ගොඩක් වෙලාවට YouTube, Google තියෙන හැම දෙයක්ම අපිට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් නැහැ. සමහර අවස්ථාවල විතරක් ඔවුන් ඒවා අපිට ෆිල්ටර් කරලා ලබා ගැනීම අවස්ථා දීලා තියෙනවා. ඉතින් ඔබ බැරි වෙලාවත් ඇමරිකාව හරි ජනප්‍රිය රටක ජීවත් වුණා නම් ඔබට ඇත්තටම ලොකු ප්‍රශ්නයක් වෙනවා අනුන්ගේ දෙයක් සොරා ගැනීමක් සිදු කරා කියලා. ඉතින් ලංකාවේ මෙච්චර මේවා තාම බලපාලා නැහැ. ඉතින් ඔබට ගොඩක් වටිනවා මේක. හොඳට මතක තියාගන්න බුද්ධිමය දේපල සොරා ගැනීම කියන එක සෑහෙන්න සංකීර්ණ ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් මේවා අනිසි ප්‍රතිපල. ඊළඟට තමයි ස්ථූලභාවය. ඉතින් මේක නම් ඇති වෙන්නේ ගොඩක් වෙලාවට ඔබ මේ පරිගණක භාවිතා කරන ඒරියාව වල තියෙන වෙනස්කම් අනුව ඔබ එක දිගට එක විදිහට ඉඳගෙන ඉන්න පුළුවන්. ඔබ ඇස් පිල්ලම් ගහන්න නැතුව ඉන්න පුළුවන්. මේ වගේ ප්‍රශ්න නිසා ස්ථූලභාවය ඇති වෙන්න පුළුවන්. ඉතින් ස්ථූලභාවයත් එක්කම වෙන ඊළඟ ප්‍රශ්නේ තමයි හුදකලා බව කියන එක. හුදකලා භාවයේදී වෙන්නේ ගොඩක් වෙලාවට මේ පුද්ගලයා තනියෙන් ඉන්න කැමතියි. මොකද ඔවුන් ජීවත් වෙන්නේ virtual ලෝකේ නැත්නම් අතාත්වික ලෝකයේ ජීවත් වෙනවා. ඉතින් ඔවුන්ගේ ලෝකේ ජීවත් වෙනකොට ඔවුන්ට වටපිටාව දෙන්නේ ඇත්තටම අවශ්‍ය වෙන්නේ. ඔබ දැක්කලා ඇති මේවට ඇබ්බැහි වෙන පිරිස් එක දිගට මේවත් එක රැඳිලා ඉන්න. ඔවුන් වටේ පිටේ බෝම්බයක් ගහලා ගියත් ඔවුන් දන්නේ නැහැ මොකද්ද උනේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් තවත් ගොඩක් දේවල් තියෙනවා මේ අනිසි ප්‍රතිඵල. ගොඩක් උදාහරණයකට දැන් අලුත් තාක්ෂණයත් එක්ක ගොඩක් වෙලාවට අපි දකිනවා කරන්සි නැත්නම් මුදල් වෙනුවට අපි පාවිච්චි කරනවා virtual currency. අපි ඔයාලා ඇති bitcoin වෙන්න පුළුවන්, PayPal වෙන්න පුළුවන්. මේ වගේ අලුත් මුදල් සම්බන්ධ දේවල් අපි පාවිච්චි කරනවා. ඉතින් මේ වගේ ගොඩාක් දුරට වංචා සිදු වෙන අවස්ථා අපි දැකලා තියෙනවා. ගොඩක් වෙලාවට මේ credit සහ debit card පාවිච්චි කරන්න දන්නේ නැතිකම නිසා ඔබේ මුදල් පිටට නැත්නම් හොරකම් කරගැනීමේ හැකියාව ගොඩක් දුරට උන්ට පවතිනවා. ඉතින් මේවා හින්දා ඔබ තාක්ෂණය පාවිච්චි කරනකොට ඔබ හොඳ වගේම නරකත් හොඳට දැනගෙන වැඩ කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. හොඳයි මේ වෙනකොට ඔබ දන්නවා අපි කතා කර ICT කියන්නේ මොකද්ද? ICT වල පාවිච්චි වෙන්නේ කොහොමද? මොකද්ද ICT කොහොමද පාවිච්චි කරන්නේ නිසා ICT වල තියෙන මූලික දේවල් ටික මේ වෙනකොට ඔබ ඉගෙනගෙන අවශ්‍යයි. හරි. ඉතින් අපි ඊළඟ කොටසට මේ විදිහට ගමන් කරමු. ඔබ පෙළපොතේ බලන්නත් පුළුවන්, ඔබට පෙළපොත පරිශීලනය කරන්නත් පුළුවන්. ඉතින් ඊළඟට තියෙන මාතෘකාව තමයි පරිගණකයේ පරිණාමය. ඔබට අවශ්‍ය නම් සටහන් කරගන්න
පරිගණකයේ පරිණාමය. හරි. පරිගණකයේ පරිණාමය ගත්තාම අපි හිතුවොත් දැන් ඔබ පාවිච්චි කරන මේ ස්මාර්ට් දුරකථන එහෙම නැත්නම් කම්පියුටර් එක ලැප්ටොප් එක වෙන්න පුළුවන්. ඉතින් මේවා එකපාර නිර්මාණය වුණා. මම ඔබ අහන පළවෙනි ප්‍රශ්නේ අතර මේවා එකපාර නිර්මාණය වුණා. ඔව් මම දන්නා බහුතරයක් කියන උත්තරේ තමයි සමහර වෙලාවට නොදැනුවත්කම නිසා ඔව් කියන්නත් පුළුවන්. හැබැයි ඇත්තටම එහෙම වෙලා නැහැ. අපි දන්න ඕනෑම දෙයක් ටිකින් ටික පරිවර්තනය වෙලා වෙනස්කම් වලට භාජනය වෙලා තමයි ලක් වෙන්නේ. හොඳම උදාහරණය තමයි මිනිසා කියන එක්කෙනා. ඔබ දන්නා පරිණාමවාදයට අනුව මිනිස්සු පැවතෙන්නේ වඳුරන්ගෙන් පටන් අරන් ටික යුගයන් මේගොල්ලන්ගේ DNA වෙනස් වෙමින් වර්තමානයේ ඉන්න මිනිස්සු දක්වා මේක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ තමයි පරිගණකය ගත්තාම පරිගණකයේ මූලික අදියර වෙන්නේ ඔබ දන්නවද දන්නේ ඇබකස් කියන උපකරණය. එතන පොඩි වීඩියෝ එකක් තියෙනවා මෙන්න මේක බලලා ඉන්න. ඒකට ඔබට අදහස් දැනගන්න පුළුවන් මේ මොකක්ද වෙන්නේ කියන්නේ.
හරි ඔබ දකින්න ඇති වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට අනුව ඔබට තේරෙනවා ඇති පරිගණකයේ පළවෙනි උපකරණ විදිහට අපි හඳුන්වන නැත්නම් පරිගණකයක් සෑදෙන්න මූලික වෙච්ච උපකරණ විදිහට අපි හඳුන්වනවා ඇබකස්. ඇබකස් කියන උපකරණය ඔබ දන්නවා ඇති ගණක රාමුවක් ඔබ දැකලා ඇති මේ ඔබට ස්ක්‍රීන් එකේ දකින්නත් පුළුවන්. ඉතින් මේ ගණක රාමු චීන ජාතිකයන් විසින් තමයි අවුරුදු 2000කට විතර කලින් ඉඳලා භාවිතයට අරන් තියෙන්නේ සරල ගණනය කිරීම සඳහා. මම හිතන්නේ ඕන් මේ දවස්වල ගොවිතැන් කරගෙන එහෙම ඉන්නේ නැති. එතකොට ගොඩවල් ගණන් කරන්න, ඇට ගණන් කරන්න මෙන්න මේ වගේ දේවල් වලට මේ ගණක රාමු පාවිච්චි කරන්න ඇති. ඉතින් ඇත්තටම මොන් කරලා තියෙන සරල ගණනය කිරීමක්. ඉතින් ඒ හින්දා මේ උපකරණය තමයි පරිගණකයක් හැදෙන්න මූලිකම වුණ උපකරණය විදිහට හඳුන්වන්නේ. ඉතින් මේ විදිහට ටික කාලයක් යනකොට මම ඔබට මේ ඉදිරිපත් කරන්න ඇත්තටම වැදගත් වෙන දේවල් විතරයි. ඉතින් මේ විදිහට ටික කාලයක් යනකොට මිනිස්සු විවිධ උපකරණ හදාන එනවා. ඉතින් ඊළඟට අපි කතා කරමු පැස්කලයින් කියන උපකරණය. ඉතින් මේක 17 වන ශතවර්ෂයේ මුල භාගයේදී බේස් පැස්කල් විසින් තමයි නිර්මාණය කරලා තියෙන කැල්කියුලේටරයක් ඔබට ස්ක්‍රීන් එකේ දකින්න පුළුවන්. ඉතින් ස්ක්‍රීන් එකේ පේනා වගේ පොඩි උපකරණයක් තමයි මේකේ තියෙන පෙට්ටියක් වගේ උපකරණයක්. ඉතින් මේක අතින් ක්‍රියාත්මක කරන්න ඕන මැෂින් එකක්. ඉතින් ඒක නිර්මාණය කරපු පුද්ගලයා නැත්නම් බේස් පැස්කලයින් තමයි ඔබට ජායාරූපයක් පිටිපස්සෙන් දකින්න ලැබෙන පසුපසින්. ඉතින් මෙම උපකරණය කරන්න පුළුවන් එකතු කිරීම අඩු කිරීම වගේ දේවල්. හැබැයි මේක යාන්ත්‍රික උපකරණයක්. මම කියවා වගේ අතින් වැඩ කරන උපකරණයක්. ඉතින් මේක බේස් පැස්කල් ඒ කාලේ තිබිච්ච හොඳම බේස් පැස්කල් විසින් නිර්මාණය කරපු ඒ දවස්වල ඇත්තම තිබිච්ච හොඳම උපකරණයක් කියලා අපිට කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට එන මැෂින් අන්තිමේට 1837 දක්වා ඔන්න ටික දියුණු වෙවි යනවා. ඇවිල්ලා 1837 දී චාල්ස් බෙබේජ් කියන පුද්ගලයා විසින් ඔන්න පරිගණකයක් නිර්මාණය කරනවා. ඒතර මේක පරිගණකයක් නෙමෙයි උපකරණයක් නිර්මාණය කරනවා. ඉතින් මේ උපකරණේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මේක එකතු කිරීම අඩු කිරීම බෙදීම් මේ සියල්ලම කරන්න පුළුවන්. මේකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. කියන පරිගණකයක් කියන අපි කතා කරා මොනවද තියෙනවන ආදාන සැකසීම් සහ ප්‍රතිදාන කියන ක්‍රියාවලිය තුන තියෙන්න ඕන කියලා පරිගණකයක් තුනක්. ඉතින් මෙන්න මේ ආදාන ප්‍රතිදාන සහ සැකසීම කියන ක්‍රියාවලිය තුන අඩංගු පළවෙනි මැෂින් එක තමයි මෙන්න මේ චාල්ස් බේබේජ් නිර්මාණය කරන්නේ. ඉතින් මේකට අපි කියනවා ඇනලිටිකල් එන්ජිම නැත්නම් විශ්ලේෂණ එන්ජිම කියලා. ඉතින් මේ හින්දා ලෝකේ පළවෙනි පරිගණකය විදිහට මේ ඇනලිටිකල් එන්ජින් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ හින්දා මේ නිර්මාණය කරපු චාල්ස් බෙබේජ්ව අපි පරිගණකයේ පියා විදිහට හඳුන්වනවා. ඉතින් ඔබ දන්නවා ඇති එක්සැම්පල් ගොඩක් වෙලාවට මෙන්න මේ ප්‍රශ්නේ අහන පරිගණකයේ පියා කවුද කියලා. ඉතින් ඔබ දැනගන්න ඕනේ පරිගණකයේ පියා වෙන්නේ චාල්ස් බෙබේජ් කියන එක. මේ නම හොඳින් හුරු කරගන්න. ඉතින් ඔහු ඇනලිටිකල් එන්ජින් වල පස්සේ ඩිෆරෙන්ෂල් එන්ජින් කියලා එකක් හදනවා. ඉතින් මේ උපකරණ දෙකම නිර්මාණය කරන්නේ මේව එක පුද්ගලයෙක් විසින්. ඉතින් මේ පරිගණකයට ඔබ දන්නවා දැන් පරිගණකයක් වුණාම මොකක් හරි ක්‍රමලේඛනයක් තියෙනවා. ඉතින් පරිගණකයට ක්‍රමලේඛනය කරන පුද්ගලයා වෙන්නේ ඇඩා ඔගස්ටා ලව්වෙස් කියන මෙන්න මේ තැනැත්තිය ඔබට රූපේ දකින්න පුළුවන්. ඇත්තටම මෑ තමයි ලෝකේ ප්‍රථම පරිගණක ක්‍රමලේඛිකාව. ඉතින් මෑ ඇනලිටිකල් එන්ජින් සඳහා අවශ්‍ය කරන ක්‍රමලේඛනය ලියලා තියෙනවා. ඉතින් ඒ හින්දා මෙයා තමයි ලෝකේ ප්‍රථම පරිගණක ක්‍රමලේඛිකාව විදිහට හඳුන්වන්නේ. ඉතින් මේකත් ඔබ හොඳට මතක තියාගන්න ඇඩා ඔගස්ටා ලව්වෙස්. ඉතින් මේ ගැනත් ගොඩක් වෙලාවට බහුවර ප්‍රශ්න වල ඇවිල්ලා තියෙනවා. සමහරවිට ලිඛිත ප්‍රශ්න වල එන්නත් පුළුවන්. ඉතින් ඒ හින්දා හොඳට මේවා අධ්‍යයනය කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. ඔබට ප්‍රශ්නයක් තියෙනවා නම් මොනවා හරි දාන්න පුළුවන් කමෙන්ට්ස් එකේ දාන්න. අපි ගමන් කරන මේ පරිගණක පරිණාමය යුගයන් කීපයකට හඳුන්වන්න පුළුවන්. මේකෙදි පළමු පරම්පරාව, දෙවන පරම්පරාව, තුන්වන සහ හතරවන පරම්පරාව ලෙස පරම්පරා හතරක් අපිට දකින්න පුළුවන්. ඒ වගේම අපිට තවත් පරම්පරාවක් තියෙනවා පස්වන පරම්පරාව කියලා. ඉතින් මම දැන් යන්නේ අපි ටිකින් ටික මේ පරම්පරාවන් කොහොමද හැදිලා තියෙන්නේ, මොනවද තියෙන විශේෂ ලක්ෂණ කියලා අපි බලන්න යමු. පළවෙනි එක තමයි පළමු පරම්පරාව. ඉතින් පළවෙනි පරම්පරාව කියලා කියන්නේ 1940 ඉඳලා 1956 දක්වා
තිබිච්ච පරිගණක පරම්පරාව. ඉතින් මේ පරම්පරාවලට බෙදලා තියෙන ඇත්තටම පරිගණකේ පාවිච්චි කරපු තාක්ෂණය අනුව. ඉතින් පළමු පරම්පරාවේදී පාවිච්චි කරපු පරිගණකවල තිබිච්ච තාක්ෂණය තමයි රික්තක නල කියන්නේ. ඉතින් මේ රික්තක නල 18000ක් විතර පාවිච්චි කරලා තමයි කම්පියුටරයක් හැදුවේ. ඇත්තටම ලෝකෙට මේ කාලේ පරිගණක 2ක් 3ක් විතර තියෙන්න ඇති. මොකද සාමාන්‍යයෙන් මේ රික්තක නල පාවිච්චි කරලා හදුව පළමු පරම්පරාවේ පරිගණකයක් අතිශයම විශාලයි. මොකද අඩි 6ක් විතර උසයි මේ රික්තක නලයක්. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔබ දන්නවා 18000ක් කිව්වම අපි සාමාන්‍ය ගෙදරක් බිල්ඩින් එකක් තරම් විශාල ප්‍රමාණයේ පරිගණක තමයි ඒ දවස්වල නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් මේවා ක්‍රියාත්මක කරනකොට මේ වගේ වේගය අතරම මිලි තප්පර වලින් තමයි තිබිලා තියෙන්නේ. ගොඩාක් නිෂ්පාදනය කරන්න වියදමක් සහ නඩත්තුවට සෑහෙන වියදමක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ වගේ විදුලි පරිභෝජනය අතිශය වැඩි කියලා තමයි අපි දැනගන්න තියෙන්නේ. මේවට උදාහරණ විදිහට අපිට දෙන්න පුළුවන් ENIAC, UNIVAC සහ EDVAC කියන පරිගණක. පරම්පරාව කියලා කියන්නේ 1956 ඉඳලා 1963 දක්වා කාලය. ඉතින් මේ භාවිතා කරන මේ පරම්පරාවේ භාවිතා කරපු තාක්ෂණය වෙන්නේ ට්‍රාන්සිස්ටර් කියන වර්ගය. ඔබ දන්නවා ඒක ඔබ විද්‍යාවට ඉගෙනගෙන නැති අනිවාර්යයෙන්ම ට්‍රාන්සිස්ටර් කියන එක ඔබ දැකලත් ඇති. මම රූප රාමුවක් මේකට දාන්න ඔබට බලා ගන්න. ඉතින් මේවා පළමු පරම්පරාවට වඩා ඇත්තටම විදුලි පරිභෝජනය අඩුයි සහ ප්‍රමාණයෙන් කුඩා වෙනවා. මොකද ට්‍රාන්සිස්ටර් කියන්නේ ඉතාමත් කුඩා දෙයක්. ඉතින් මේ නිසා පරිගණක අරවට වඩා සාපේක්ෂව කුඩා වෙන්න පටන් ගන්නවා. ඉතින් මේ වගේ වේගය මයික්‍රෝ තප්පර වලින් මෙල්ලා තියෙනවා. ඉතින් ඒ වගේම මේක විශේෂත්වය මාර කලින් කියෝ වගේ මේව මිලදී ගැනීමට නඩත්තු කිරීමට ගොඩ නැගීමට යන වියදම් ගොඩක් අඩු වුණා. විදුලි පරිභෝජනය අඩු වුණා. ප්‍රමාණය අඩු වුණා. පළමු පරම්පරාවට වඩා. ඉතින් මේ පරිගණක වලට උදාහරණයක් විදිහට IBM 70 CDC 1604 මේ වගේ මැෂින් අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. තුන්වෙනි පරම්පරාව කියන්නේ 1964 ඉඳලා 1971 කාල පරාසයේ තිබිච්ච පරිගණක. ඉතින් මේ වගේ පාවිච්චි වෙනවා අනුකලිත පරිපථ. එහෙම නැත්නම් අපි කියනවා IC කියන වර්ගය. ඔබ දැකලා ඇති ඔබට මේ රූප රාමුවෙත් දකින්න පුළුවන්. ඉතින් මේවා දෙවන පරම්පරාවට වඩා මේ IC පාවිච්චි කිරීමත් එක්ක පරිගණක කුඩා වෙන්න පටන් ගන්නවා. ඒ වගේම විදුලි පරිභෝජනය ගොඩක් අඩු වෙනවා. මේවා නිර්මාණය සහ නඩත්තුවට යන වියදම ගොඩක් අඩු වෙනවා. පළවෙනි පරම්පරාව කියලා ගත්තාම කාල පරාසය අපි කියනවා 1971 ඉඳලා වර්තමානයේ දක්වාත් භාවිත වෙන පරිගණක වල තමයි මේ හතරවෙනි පරම්පරාව විදිහට හඳුන්වන්නේ. ඉතින් මේ පරිගණක පරම්පරාවල භාවිතා වෙලා තියෙන්නේ ශුද්ධ පරිපථ. ඔබ දන්නවා ඔබගේ ලැප්ටොප් එහෙම නැත්නම් ඔබගේ පාවිච්චි කරන ජංගම දරකත මේ හැම එකකම තියෙන්නේ මයික්‍රෝ ප්‍රොසෙසර්ස්. එහෙම නැත්නම් ශුද්ධ පරිපථ තමයි පාවිච්චි වෙන්නේ. ඉතින් මේකේ තියෙන විශේෂත්වය මේ පරම්පරාව හැම එකටම වඩා මෙහි සාපේක්ෂව විශාලත්වය අඩු වුණා. විදුලි පරිභෝජනය අතිශයින් අඩු වෙනවා. පරිගණකවල පරම්පරාවත් ඉතාමත් අඩු වෙනවා. ඉතින් මෙහි වේගය පිකෝ තප්පර වලින් නැත්නම් MIPS වලින් තමයි අපි මයින්නේ. ඉතින් තෙවන පරම්පරාවට සාපේක්ෂව මේ වගේ ගණන් සහ මිල පිරිවැය ගොඩාක් අඩු වෙනවා. ඉතින් මේවා මෙම පරම්පරාවේදී තමයි පර්සනල් කම්පියුටර් නැත්නම් පෞද්ගලික පරිගණක කියන concept එක ඇවිල්ලා පෞද්ගලිකව මේ පරිගණක පාවිච්චි කරන තත්ත්වයට ඇවිල්ලා තියෙනවා. ඔබ දන්නවා ඔබට තියෙන පරිගණක වලට අපි කියන PC කියලා පර්සනල් කම්පියුටර්. ඉතින් මේ පරම්පරාවේ තමයි මේවා නිර්මාණය වෙන්නේ. අදටත් අපි පාවිච්චි කරන්නේ මේ හතරවන පරම්පරාවේ පරිගණක. ඉතින් ඊළඟට අපි පස්වෙනි පරම්පරාවට ගියොත් පස්වෙනි පරම්පරාව කියලා කියන්නේ රොබෝ තාක්ෂණය සහිත ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් සහිත පරම්පරාවක්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ වෙනකොට පස්වෙනි පරම්පරාව බිහි වෙලා තියෙනවා කියලා කිව්වොත් වැරද්දකුත් නැහැ. මොකද ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් AI තාක්ෂණය ලෝකෙ මේ වෙනකොට පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට ජපානය, චීනය, ඇමරිකාව වගේ රටවල රොබෝ තාක්ෂණය ගොඩක් දුරට දියුණු වෙලා තියෙනවා. සමහර රටවල රොබෝ හමුදාවන් පවා මේ වෙනකොට සම්බන්ධ කරගෙන ඔවුන් හමුදාවන්ට සේවය කරනවා. ඒ හින්දා අපිට කියන්න පුළුවන් දැන් තාමත් ලදරු මට්ටමේ තමයි මේ පරම්පරාව පවතින්නේ කියලා. ඉතින් කවදා හරි දවසක හිතන්න පුළුවන් කම්පියුටරයක් නිර්මාණය වුණොත් අන්න එදා ඉඳලා පස්වෙනි පරම්පරාව කියලා අපිට නිශ්චිතවම කියන්න පුළුවන් වෙයි. ඉතින් මේ වෙනකොට ඔබ මතක තියාගන්න පස්වෙනි පරම්පරාව කියන්නේ අනාගතයේ පැමිණෙන්නට බලාපොරොත්තු වෙන පරම්පරාව. ඒ වගේම නම් කරන ලද තාමත් නැති පරම්පරාව විදිහට අපිට පස්වෙනි පරම්පරාව හඳුන්වන්න පුළුවන්.